ඒ වගේම මෙතන මතක් කරන්න ඕන විශේෂයෙන්ම පහුගිය කාලේ අපිත් එක්ක එකට මෙහි වැඩ කටයුතු කරපු, ඒ වගේම අපේ මේ ඉන්න ලෙජන්ඩ් සංවිධානයේ සියලු දෙනාගේම සහෘද හිතවතෙක්, සහෝදරයෙක් වෙච්ච අද ඕමාන් රාජ්‍යයේ රැකියාවේ නියුතු වෙලා ඉන්න අපේ කුමුද් මහතා තමයි මේ කටයුත්තේ සුවිශේෂී වූ ප්‍රධානම අනුග්‍රහය පොත් බෙදා දීම වැඩසටහනේ රුපියල් ලක්ෂයකට අධික මුදලක් එතුමා වැය කරලා තියෙනවා අපේ දරුවන්ට පොත් ලබා දීම වැඩසටහන. එතුමා වෙනුවෙන් මේ අවස්ථාවට සහභාගී වෙන්න කියලා අපි වේදිකාවට ආරාධනා කරනවා පොත් බෙදා දීමේ වැඩසටහනේ මූලික කටයුත්තට. එතුමාගේ වෙනුවෙන් මන්දාරා මහත්මිය, ඒ වගේම කුමුද් මහතාගේ මෑණියන් සහ පවුලේ සියලු දෙනා ඇවිල්ලා ඉන්නවා. අපි ඒ සියලු දෙනාට ආරාධනා කරනවා වේදිකාවට එන්න ඔබේ අතින් අද අපේ දරුවන්ට පොත් බෙදා දීමේ වැඩසටහන අපි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ.